මේ ලොව සත්වාරය සත් ප්‍රකාරයකින් පහළ වුණා වූ සත්පත්නි දිව්‍යාංගනා උන්වහන්සේගේ දේවානුභාවයට මේ පහන් ආලෝකය පූජා වේ. සාදු සාදු මං මන්දර මధుර මාලා පතිනි පරිවාර මාතා වාස ජනහිතං රක්ෂිත කොටුන්නම් පවත්ති තම්මේ තමේ පුත්ත කලදලම තුන් කලනම ශෛල ප්‍රතිමා රජත චතුස්කප් චන්දිමා දස පෙරුම් තුසිතේ රශ්මි පබං කර පුණ්‍යම් මේ නාගසලානුමෝදීය කුලං ආයුරා ජය. සාදු සාදු සාදු. හොඳයි. ගෞතම බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් පමණ ධාතුන් වහන්සේලා වැඩ හිඳින ජීවමාන ඉර්ධියෙන් බඹලොව, නාලොව, මනුලොව කියන තුන් ලෝකයේම සුවිශාලම ධාතුන් වහන්සේලා එක් රැස් වී ඉර්ධියෙන් බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණ මංචකය සිහි කරවමින් පිරිනිවන් පා ඉරියව්වෙන් සිංහ සෙයියාවෙන් යම් දාගැබක ධාතු ගර්භයක වැඩ හිඳිනවද, ඒ ස්වර්ණමාලී වූ චෛත්‍ය රාජානන් වහන්සේගේ ධාතු ගර්භයෙහි මේ මොහොතේත් බුදු රැස් විහිදුවමින් ජීවමානවේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ හිඳින ඒ මහා සෑ රජානන් වහන්සේ ජීවමාන බුදුරජාණන් වහන්සේ බඳු වූ ඒ ස්වර්ණමාලී මහා රාජෝ චෛත්‍ය රාජානන් වහන්සේ උදෙසා 11 වර්ෂයක් නොකඩවා කරගෙන ආපු මේ ඖෂධ පූජාව සම්පූර්ණ කිරීම වෙනුවෙන් මේ දායක පිරිස විසින් ඒ නොඉඳුල්ව සකස් කරන ඒ පීනස් රෝග, සෙම් රෝග සඳහා සුව දෙන නිරෝගී සම්පත් ලබා දෙන ඒ නොඉඳුල් තෙල අපි ලිප තබන්නයි සූදානම් වෙන්නේ. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කරමින් වර්ෂ 11ක් නොකඩවා කරගෙන ආපු පින්කම මේ වර්ෂයේ මාර්තු 28, 29, 30, 31 යන දිනයන්හිදී 31 වෙනිදා රුවන්වැලි මහා සෑයට පූජා කරලා ඒ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අග්‍ර කොටස පූජා කරලා ඉන් අනතුරුව දායක හැම දෙනාගේම හිස ගල්වලා සෑ මළුවේ තෙල් කුප්පි 100ක් බෙදා දීලා මේ පින්කම සම්පූර්ණ කිරීම වෙනුවෙන් අද ආරම්භ කරන මේ බෙහෙත් ලිප තැබීමේ අවස්ථාව හැම දෙනාම සකල ලෝක සියලු සත්වයන්ටම නිදුක් බව නිරෝගී බව පිණිසම වේවා. දායක හැම දෙනාටමත් මටත් අපි හැම දෙනාටමත් තුන්රුවන්ගේ සුවිසි අනන්ත මහා ගුණ බලයෙන් මුනිපත්තිනි දිව්‍යාංගනා උන්වහන්සේගේ සීල තේජානුභාවයෙන් මේ පින්කමේ ආනුභාවයෙන් හැම දෙනාටම නිදුක් බව නිරෝගී බව පිණිසම මේ ඖෂධ පූජාවේ පින් මහිමේ හේතු වාසනා වේවා. සාදු සාදු. හොඳයි, කවුරුත් එක්ක කියමු. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජා චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ. සෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සාධු සාධු. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං කෙත්තං ලෝකස්සා. ඒවං මේ සුතං ඒකං සමයං සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස අථ ඛෝ අඤ්ඤතරා දේවතා අභික්ඛන්තාය අභික්ඛන්ත වන්නා කේවල ඒතම් මංගල මුත්ත දානං ච ධම්මචරියා ච ඥාතකානං අනවජ්ජානි කම්මානි ඒතම් මංගල.